Welcome to Viral Beam. අද මම ඉන්නේ කන්දක් මුදුනේ. Top of the mountain. Top කියන වචනේ හරියටම පාවිච්චි කරන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්නයි යන්නේ. මම අද ඉන්නේ කන්දක් උඩ. එහෙනම් top of the mountain කියලා මට කියන්න පුළුවන්. මේ උඩ කියන වචනයට තියෙන ගොඩාක් ඉංග්‍රීසි වචන පුංචි කාලේ ඉඳලා ඉගෙන ගන්නවා. up කියලා කියනවා, over කියලා කියනවා, top කියලා කියනවා, above කියලා කියනවා. හැබැයි මේ වචන හරියටම පාවිච්චි කරන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකකින් අපි කතා කරමු. අද මම ඔයාලට top කියන වචනය, over කියන වචනය, above කියන වචනය හරියටම පාවිච්චි කරන විදිය කියලා දෙනවා. දැන් අපි මොකක් හරි උස ස්ථානයක මතු පිටක් ගැන කතා කරනවා නම් අපිට පුළුවන් top කියන වචනය පාවිච්චි කරන්න. දැන් මම මුලින් කිව්වා top of the mountain කියලා. ඒ කියන්නේ කන්ද මුදුන. දැන් මට කියන්න ඕනේ නම් කේක් එක මුදුන. එහෙම නැත්නම් කේක් එක උඩ කියලා. කොහොමද ඒක කියන්නේ? top of the cake. ඊට පස්සේ මට කියන්න ඕනේ ලොකු බිල්ඩින් එකක උඩ කියලා. top of the building කියලා මට කියන්න පුළුවන්. දැන් බලන්න top of the mountain, top of the cake, top of the building, top of the roof වහලේ උඩ. මෙන්න මේ විදිහට උස ස්ථානයක හැබැයි මතු පිටක් තියෙනවා නම් අපිට පුළුවන් කතා කරන්න top කියන වචනය පාවිච්චි කරලා. ඊට පස්සේ ඔන්න over කියන වචනය. ගොඩාක් වෙලාවට අපි වරද්ද ගන්නවා. අපි යම්කිසි උස ස්ථානයක තියෙන චලනය වෙන දෙයක් ගැන කතා කරනවා නම් අපිට පුළුවන් මේ over කියන වචනය පාවිච්චි කරන්න. මේ මම දැන් ඉන්න කන්දට උඩින් කුරුල්ල ඇති තරම් පියාඹනවා. මම කොහොමද ඒ වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන්නේ? දැන් ඔන්න කුරුල්ල පියාඹනවා කියලා කියන්නේ කොහොමද? Birds are flying. ඒක අපි හැමෝම දන්නවා. present continuous වලින් අපි කියනවා birds are flying. හැබැයි මට කියන්න ඕනේ මේ කන්දට උඩින් කුරුල්ල පියාඹනවා කියලා. කොහොමද කියන්නේ? Birds are flying over this mountain. ඇයි මම over this mountain කියලා කිව්වේ? over කියලා වචනේ පාවිච්චි කරේ මම ඒකට හේතුව තමයි කුරුල්ල චලනය වෙනවනේ පියාඹනකොට. එහෙනම් ඉතින් මට පාවිච්චි කරන්න වෙන්නේ over කියන වචනය. ඊළඟට මේ කන්දට උඩින් වලාකුළු එහෙට මෙහෙට යනවා. කොහොමද මම මේක කියන්නේ? Clouds are moving. Clouds are moving කියලා කියන්නේ වලාකුළු එහෙට මෙහෙට යනවා කියන එක. හැබැයි මේ කන්දට උඩින් clouds එහෙම යනවා කියලා කියන්නේ කොහොමද? Clouds are moving over this mountain. ඇයි මම over කියන වචනේ පාවිච්චි කරේ? මොකද වලාකුළු එහෙට මෙහෙට යනවා කියලා කියන්නේ වලාකුළු චලනය වෙනවා කියන එක. හරි. දැන් මේ වීඩියෝ එක ගද්දි මම මුලින්ම drone shots ගොඩක් ගත්තා. ඔයාලා ඒක දැක්කනේ. ඉතින් කොහොමද මම මේ drone shots ගන්නෙ? drone එක චලනය වෙනවා මම ඒ shots ගද්දි. එහෙනම් මට කියන්න පුළුවන් drone is moving over this mountain. drone is moving. drone එක හෙලවෙනවා හෙට මෙට යනවා. over this mountain. අයි මම over කියලා පාවිච්චි කරේ මොකද drone එක චලනය වෙන නිසා. දැන් බලන්න චලනය වෙන උස ස්ථානයක තියෙන දෙයක් ගැන කතා කරද්දී අපි over කියන වචනය පාවිච්චි කරනවා. ඊළඟට ඔන්න අපි කතා කරනවා above කියන වචනය ගැන. above කියන වචනයත් අපි පාවිච්චි කරනවා උඩ තියෙන දෙයක් ගැන කතා කරන්න. හැබැයි වෙනස්ම විදිහට තමයි පාවිච්චි කරන්නේ. දැන් හිතන්නකෝ යම් කිසි දෙයක් තියෙනවා එක ස්ථානයකට. ඊට ඉහළින් තියෙන දෙයක් ගැන අපි කතා කරනවා. හැබැයි සරල රේඛාවක් ඔස්සේ හිතලා බලන්නකෝ. ඒ කියන්නේ මේ තියෙන දෙයට හරි කෙලින් උඩ. මගේ අත තියෙනවා අතට හරි කෙලින් උඩ තියෙන දෙයක් ගැන මම කතා කරනවා. දැන් මම මෙහෙම උදාහරණ වාක්‍යයක් දෙන්නම්. Raise your hand above your head. ඔයාගේ අත ඔයාගේ ඔළුවට උඩින් ඔසවන්න. Raise your hand above your head. දැන් මගේ ඔළුව ගැන කතා කරා මගේ අත ගැන කතා කරා. පහළ තියෙන ඔළුව උඩ තියෙන අත. මගේ ඔළුවට උඩින් අත තියෙනවා. හරියට ඔළුවට කෙලි උඩ තමයි මගේ අත තියෙන්නේ. හරි. තව දෙයක්. Stars shine above us. Stars shine above us. අපිට ඉහළින් තරු දිලිසෙනවා. දැන් බලන්න පහළ අපි ඉන්නවා අපිට ඉහළින් තරු තියෙනවා
ඒ තරු දිලිසෙනවා කියලා අපි කියනවා. දැන් තරු වල චලනයක් ගැන අපි කතා කරන්නේ නැහැ. දැන් මගේ අත ඔළුවට උඩින් උස්සන්න කිව්වහම අතේ චලනයක් ගැන අපි කතා කරන්නේ අන්න ඒ වගේ යම්කිසි දේවල් දෙකක් සංසන්දනාත්මකව කියලා අපි කියමුකෝ. එහෙමත් නැත්නම් යම්කිසි දේවල් දෙකක් ගැන අපි කතා කරනවා. පහළ එක දෙයක් තියෙනවා, උඩ තව දෙයක් තියෙනවා. එතකොට මේ උඩ තියෙන දේ ගැන කතා කරන්න above කියන වචනය අපිට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි කිසිම චලනයක් නැහැ කියලා විතරක් මතක තියාගන්න. දැන් ඔයාලට තේරෙනවනේ above කියන වචනය කොහොමද, over කියන වචනය කොහොමද, top කියන වචනය කොහොමද මේ ඉහළ තියෙන දෙයක් ගැන කතා කරන්න පාවිච්චි කරන්න කියලා. හරි. වෙනම වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙනවා up කියන වචනය කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එකකිනුත් ලස්සන තැනකදී අපි හම්බ වෙමු. එතකන් ඔන්න අදට පාඩම ඉවරයි. ඔයාලට පුළුවන් මේ වචන තුන පාවිච්චි කරලා ලස්සන වාක්‍ය තුනක් නිර්මාණය කරලා ඔයාලා නිර්මාණය කරන හොඳම වාක්‍ය තුන කමෙන්ට් එකකින් අපිට ඉදිරිපත් කරන්න.